පරිනිබ්බාන සූත්‍රයට අනුව 80 වැනි වියෙහි බුදුන් වහන්සේගේ පරිනිර්වාණය සිදු විය. ඒ මල්ල රාජධානියේ මල්ල රාජධානිය යනු බුද්ධ කාලින ಭಾರತයේ පැවති 12 මහා ජනපදවලින් එකක්. මෙහි අගනුවර වූයේ කුසිනාරා නුවරයි. මෙම මල්ල රජදරුවන්ට අයිතු වූ උපවත්තන නම් සල්ුවනත් හිරණ්‍යවතී සහ අචිරවතී ගංගාවල බටහිර ඉවුර අසල පිහිටා තිබුණා. අලංකාර සල්ගසින් යුතු මෙම උයන ගව් ගණන් දුර ගෙවා යන්නකොට විවේක සුවය ලැබීමට සුදුසු වූ මනරම් උද්‍යානයක්ද වුණා. 80 වයස් එළඹි අප ගෞතම බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවරින් නික්මී බෝග නගරයේ පසුකොට පාවා නුවරට වැඩිසේක. එහිදී විවේක සුවයෙන් වෘක්ෂලතා මූලව වැඩ සිටි උන්වහන්සේ දුටු පුක්කුසාති නම් රාජපුත්‍රයා වැඳ එකස්පත්සකව සිට ධර්මය ශ්‍රවණය කළේය. ඉන්පසු බුදුරජාණන් වහන්සේට රන්සලු පූජාවක්ද සිදු කරනු ලැබුවා. බුදුන් වහන්සේ හිරණ්‍යවතී ගංගාව තරණය කර කුසිනාරා නුවරට වැඩ සිටි අවස්ථාවේ විඩාවත් රෝගී තත්ත්වයක් නිසා විවේක සුවය අපේක්ෂා කරනු ලැබුවා. ඒ සඳහා මග නතර වූ බුදුරදුන් ගමන නිම කරන ලද්දේ කුසිනාරා නුවර මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්ුවනේදී. එහිදී ඉතා උස් වූ සල්ගස් 4ක් සහිත භූමියක් දැක එහි ආසනයක් පිළියෙල කරන්නයි අග්‍ර උපාස්ථායක තනතුර දරු අනද තෙරුන්ට පැවසා සිටියා. අනද හිමියෝ බුදුන් කී ආකාරයටම කළසේක. එම සයනෙහි සිංහ සෙයියාවෙන් සතපුණු බුදුන් වහන්සේ වැඳ පුදා ගැනීමට අප්‍රමාණ වූ දෙවි දේවතාවෝ මනුලොවට වැඩියහ. ඔහු සුවඳ මලින් සහ දිව්‍ය සුගන්ධයෙන් මොනිත පිදූහ. එදින රාත්‍රියේ පෙර යාමේහි මල්ල රජදරුවන් සහිත වූ පිරිවරට දහම් දෙසූසේක. ඉන්පසු බැදියම් රාත්‍රියේහි සුභද්‍ර පරිත්‍රාජකයාට දහම් දෙසූසේක. මේ සියල්ල අවසානයේ සියලු භික්ෂූන් වහන්සේ අමතා මහණෙනි සියලු සංස්කාර ධර්මයෝ නැසන සුලිය නොපමාව කුසල් දහමෙහි යෙදෙන්න යනුවෙන් අවසාන බුදු වදන වදාළසේක. ඉන්පසු පිළිවෙලින් ධානයන්ට සමවැදී සමිදානෝ ඉන් නැගී සිට සතපී සියලු සංස්කාරයන්හි අනිත්‍යතාවය ලෝක සත්‍යයට අවබෝධ කරමින් වෙසක් පුණු පොහෝ දින අපවත් වූසේක. සම්බුදු පරිනිර්වාණය පිළිබඳව සෝක්ෂණීය පුවත මල්ල රජදරුවෝ බොහෝසේ ශෝක වූහ. බුදුන් වහන්සේගේ ශ්‍රී දේහයට දැක්විය යුතු සියලුම පුද සැලකිලි දක්වා ආදාහන උත්සවයට කටයුතු සූදානම් කළහ. එහිදී සම්බුද්ධ දේහය වටිනා වස්ත්‍ර දහසකින් වසා සත්රුවන් දෙනක බහා විසිතුරු මණ්ඩපයක තැන්පත් කිරීම සිදුවිය. එම අවස්ථාවට පැමිණි සදහැවත් බෞද්ධයෝ සුවඳ මල් සහ සුවඳ සුණු වලින් මුනිදුන්ගේ දේහය පිදූහ. සතියක් පුරා මෙලෙසින් පූජා පවත්වා සිව්ගේ මහා පෙරහැරමකින් වඩමවාගෙන ගියහ. ඉන්පසු රන් දෙන සුවඳ තෙලින් පුරවා සුවඳවත් වූ දරසෑයක් මත දෙන තබා ආදාහනය කිරීමට කටයුතු කෙරෙනේ. එහෙත් එය ගිනි නොදැල්වුණු බැවින් මල්ල රජදරුවන්ට ශ්‍රී දේහය ආදාහනය කළ නොහැකි විය. අවසානයේ රජදරුවෝ තිරස්ලාභී භික්ෂූන් වහන්සේ නමක වූ අනුරුද්ධ මහරහතන් වහන්සේ හමු වී ඊට හේතුව විමසුවෝය. අනුරුද්ධ තෙරණුවෝ ඊට හේතුන් ලෙස මහා කාශ්‍යප තෙරණුවන් ඇතුළු භික්ෂූන් වහන්සේලා පිරිස බුදුන්ගේ ශ්‍රී දේහය තවමත් වන්දනාමාන නොකළ බවත් ඒ සඳහා ඒ භික්ෂූන් වහන්සේලා පාවා නුවරින් නික්මී පැමිණෙමින් සිටින බවත් එසේ සිදුවනතුරු චිතකය ගිනි දැල්විය නොහැකි බවත් වදාළසේක. හිමියන් පැවසූ දෙය එසේම වේවායි පතමින් රජදරුවෝද මහා කාශ්‍යප හිමිය ඇතුළු පිරිස එම ස්ථානයට ළඟා වනතුරු ශ්‍රී දේහය ආදාහනය කිරීමට කටයුතු නොකළෝය. මහා කාශ්‍යප තෙරුන් වහන්සේ රහතුන් 500 දෙනෙක් සමග ශ්‍රී දේහය තැන්පත් කර තිබූ ස්ථානයට වැඩම කළහ. ඉන්පසු මහා පාංශුකූල සිරුර ඒකාංග කොට පොරවා දොහොත් මුදුන් දී ශ්‍රී දේහයට නමස්කාර කර තුන්වරක් චිතකය වටා ගමන් ගත්සේක. එසේ ගමන් ගන්නා විටදී ශ්‍රී දේහය පිළිබඳව සිහි කරමින් අභිඥා පාදක චතුර්ක දාණයට සමවැදුණහ. එසේම ශාස්ත්‍රූන් වහන්සේගේ සිරිපා යුගල ශ්‍රී දේහය ඔපා තිබූ කපුපුලුන් පටල සහ රන් තෙන දෙබා කරගෙන
මතුව කාශ්‍යප හිමියන්ගේ හිස මැත්තේ පිහිටන්නේයි අදිෂ්ඨාන කළේය. එම අදිෂ්ඨානය ඒ ආකාරයෙන්ම සිදුවිය. සිරිපාද යුග්මය සිය දෑතින් අල්ලාගත් කාශ්‍යප හිමියෝ එය සිය හිස මත තබාගත්හ. මේ ආශ්චර්ය දුටු පැමිණි සියලු දෙනා සාදුකාර දෙන්නට වූවෝය. ඉන්පසු සියලු භික්ෂූන් වහන්සේ ශ්‍රී දේහයට නමස්කාර කර අතර එය අවසන් වූ පසු පෙර තිබූ ආකාරයටම ශ්‍රී දේහය දෙනෙහි තැන්පත් වූයේය. ඉන්පසු දේවානුභාවයෙන් චිතකය ගිනිගත්තේය. බුදුන්ගේ ශ්‍රී දේහය දැවි අවසන් වූ පසු දහසක් වස්ත්‍ර වලින් උඩින්ම තිබූ වස්ත්‍රය සහ යටින්ම තිබූ වස්ත්‍රය දැවි නොතිබුණේය. රන් දෙනත දැවි නොතිබුණු අතර ශාරීරික ධාතුන් වහන්සේලා ඉතුරුව තිබුණේය. ලලාට ධාතුව, දෙ අකු ධාතුන් සහ සතර දළදාව යන මහා ධාතුන් වහන්සේලා කිසිදු හානියකින් තොරව එම ස්ථානයේම පැවතියේය. අන් සියලු ධාතු කොටස් වෙන් වී විසිර ගියේය. අවසානයේ ධාතු සහිත වූ රන් දෙන මැනවින් සරසා ඇතකුපිට තබා පෙරහරකින් මගතේ ඇතුළු නුවරට වැඩමුවා සරසන ලද මණ්ඩපයක තැන්පත් කෙරුණි. මේ ආකාරයට ධාතුන් වහන්සේලා තැන්පත් කළ පසු මගතේ අජාසත් රජු, කපිලවස්තු ශාක්‍ය රජවරු, රාමගාමී කෝලිය රජු, පාවානුවර දබ්බ මල්ලව රජු, වේශාලියේ ලිච්ඡවී රජවරුන්, අල්ලකප්පේ බුලියෝත්, රවටදීප බ්‍රාහ්මණයන්, කුසිනාරාවේ මල්ල රජු ආදී පිරිස් වෙත සමසමව ද්‍රෝණ බමුණා විසින් ධාතු කොටස් බෙදා දෙනු ලැබුණි. ඔබ මේ දකින්නේ බුදුරජාණන් වහන්සේගේ මහා පරිනිර්වාණය සිදු වූ ඒ පූජනීය භූමියයි. විතර ගොඩාක් තියෙන මේ විහාරයේ සමාන කල්පයක් ඒ නිසා ඉස්සෙල්ලා මේ පිරිණි අම්මන්ට කියන විස්තරයක් දැනගෙන බුදු පූජා කරලා එළියට ගිහින් අනිත් විස්තර ටික මම සඳහන් කරන්නේ. එහෙමනම් දැන් කාට කියන නමස්කාරයෙන් සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු වරහතු සම්මා සම්බුද්දස්සේ නමෝ තස්සේ භගවතු Sikkhapadam samadhiyami
මේ අවස්ථාවේ සූදානම් වෙන්නේ අපේ ගම්මාන මේ පින්නත් නාම සම්මා සම්බුද්ධ සාන්තික සත්‍යානිකේ ස්ථානයේ උචනාදාන සමාසවරත් රාජධානි මාර්ගගත යදී පිරිනියම් මාර්ගයේ පිටාක්ෂණ විහාරයේ ප්‍රතිපදලා සූදානම් වෙන්නේ මේ පින්නත් සත්‍යාවත්යෙන් විනාපේ पूजा जीव सम्मा संज्ञानंदे अनंत प्रमाण संज्ञान प्रकारेण उन्महाते पूजा वेवा यने दीवी युद्धव औषधिक विकासांतिय पूजा करमु नमो तस्से भगवतो अरहतो सम्मा संबुद्धास्से नमो तस्से Sama Sambuddhassa Namo Tassa Bhagavato Arahato Sama Sambuddhassa Iti Viso Bhagavatam Samma Sambuddho Ejjācara Sampanno Lokavidu Antaro Purisa Dhamma Sarati Sattari Sanam Buddho Bhagavati Adu Bhagavata Ganno Sannitiko Sakayato Edi Passiko Vedena Katyavadena Katyavadena Vinasatu Karaniya Mansatu Karena Yam Santam Nami Savicha Tato Jatumato Tasya Vanati Marisna Mutro Yasuparo Vaparicho Tasallaka Sampin Priyojani Kakot Vapakapo Kuresu Vananukito Natakutam Ramakare Nesavinyo Pareru Pareru Ino Aperu Sape Satta Bhavantu Sukitatta Nipana Bhutasi Katava Savarama Sadi Gavare Mahantava Mahimara Sankaruga Gavare Gavare Vasansya Suri Gavare Vasape Satthavantu Sukitatta Karani Mukti Yami Manti Nadinan Panti Vyaro Sunamadikannya Yamanya Serukari Makasariyam Kutangan Sai Kekutangan Rakti Vakti Sabbagote Sumana Sampari Akarimana Sabbero Kasmimana Sampari Akarimana Kannadu Jatiriyan Apapadang Avirang Asapatang Kankrani Singho Vasayanu Vayamutas Vigatamitu Etan Sating Aditya Brahma Vetan Viharang Idemaho Dimtin Janukadang Asila Vagasani Kapano Amin Naija Tukapati Yang Punariti Satyavati Soti Deho Tukapati Satyavati Soti Deho Tukapati Satyavati Soti Deho Tukapati Amin Yogi Vajantu Tukapati Vinasya Amin Bhavatam Karayu Vidyayu Tujuan kepada dunia kerana आनंदार उपाध्याय आनंदार समाचार में हो गल हो के अनुरुद्ध महाराज मानते में बता नया आनंद विद्वान दुनिया कहने आओ बोध करके धर्मी मिली करना
නාම සංඥා මේ විදිහට අනුකිතීමේ මුලින්ම තමයි බුදුහාම පිළිනියම් පාදලා. ඒකට ඒක පිළිපස්ලා පිළිනියම් අනිත් පිළිපස් ඥාන පිළිනියම් දැනගතේ ඉතින් තමයි නිර්මාණය කරන්නේ. ඊගාට පිළිපෙත බලාගන්න ආසනෙන් දින පොඩි පිළිවෙල තුනක්. පිළිපතු ළඟට වෙන්න ගියාන් බලන්න යට ආත්මය ආනන්ද ආනන්ද මේක කම්පියුටර් ඥාන ප්‍රෝග්‍රෑම් දෙන්න ආකාරය වෙන්නේ. නඩරුපියක් කියනවා පින්නත් බුදුහාම ප්‍රතිරේත භාවනා කරන තමයි සුභද්‍රහාම කුජිනාරායන වල දිටු කරණයන්නේ කොණ්ඩපාණි කියන බුදුහාම කල්පනාවන්න ධර්ම දේශනා කළා. බුදුහාම පිළිනියම් පාදක කර භාවනා කරලා ආසති මහරතුමා සුභද්‍රහාම තවරුගල් කියන පින්නත් මේ ඉතලඟට වෙන්නේ පොළොවට කියන්නේ තමයි ධම්මමන්නිකා කියන දේවිකාව. ධම්මමන්නිකා කියන්නේ මන්වරතුන් විකෝ තමයි බුදුහාම මාර්ගය අවතන් කටයුතු මූලික අධ්‍යයනයේ හිතවත් තරාගත නොහැකි ලෝකේ ලෝකෙලන කාරණේ ළඟින් යට ආසනේ වෙන්නින් කරන්නේ මේ පිළිනියම් මානසිකය කොළා කින්පතවල මූදල මුස්ලිම්වල දැන් ඉස්සර කඩදාලා පොළොවට ගිනාගාලා පස්සෙන් ඇතුළට තිබුණා ජෙනරල් ඩැනින් හැම්ප්ලින් ඉංග්‍රීසි ආණ්ඩුකාරතුමා 1876 ඇවිත් හොයන කාමිකල උඩ ඉස්සලගෙන තැන්පත් යන දෙවිමාවල තිබුණේ නැහැ. අපේ අනිකාර්ය ධර්මපාලතුමා බුද්ධගය උල්පලාකට කරපු උද්ඝෝෂණීය ප්‍රතිඵලයක් ඇටියට 1950 බුද්ධ ජයන්ති වෙලාවේ ජවාහරලාල් නේරුතුමා කලකිරීමට ආකාරයට තමයි මේ විහාරය නිර්මාණය කරන්නේ. මේ වගේ බුදු පිළිමයක් මේ ලෝකෙ කොහෙවත් නැහැ. බුදුනාරායණ ප්‍රමෝණය කරලා පුදා ගන්න තියෙන නිසා හොඳට මතක තියාගන්න මේ ලක්ෂණ බලන්න ඉතින් මේ පිළිතුන්නේ මේ දැරින් දැක බලාගෙන ඒ කීප ලක්ෂණ හොඳට බලාගන්න පුළුවන් වෙනවා. එහෙමනම් මේ අවස්ථාව කල්පනා කරගන්න පිටාම සත්තා භක්තිය ගෞරවය යොදු සම්මා සම්බුද්ධාන මාතේ පූජා කරලා ලැබුවා. බුදුහාමුදුරුවෝ අන්තිම බුද්ධ වචනේ මුලිය අන්තදාන මේ ආත්මයාමි ඕය ධර්ම සංකාර ප්‍රමාදේන සම්පාදේත යන්නේ බුද්ධ වික්ඛුනි පාඨ නිර්වාණ සම්පත්තිය ලබා ගැනීමට මේ පින හේතු වෙනවා වාසනාව වෙනවා. එහෙමනම් මේ පින තාමත් වාසනාවන්ත පිළිස මේ අවස්ථාව පුත්තාලම්බර පීතර පත්ති අවස්ථාව මේ කරාසුළු කුසල සම්භාර ධර්මී පිනින් අපන මේ මිය පරෝගිය මෞදමාපු ඥාති මිත්‍රාදි ගුරුවරුන්ට මේ පින් අනුමෝදන් කරනවාපත් වාර කරණිත්වා යෝගමත දැනගන්නත් දරුවන්ගේ ආශිර්වාද දරුවන්ගේ රැකවරණය නිදුක් අවසාන වශයෙන් උතුම් වූ අමාමා නිර්වාණ සම්පත්තිය ලබා ගැනීමට මේ කරාපින් හේතු වේවා වාසනාව වේවා කියලා එහෙමනම් අපි නැගිටලා මේ දේනා කියන පස්සේ අර කීප ලක්ෂණ හොඳට බලලා උගුරුනාට එළියට ගියාම අනේ විස්තර කරලා දෙනවා. අවු දින පොඩක් Shut
කුසිනාරාන්දර පිරිනියම් පෑම ආනන්දහරට පස්තියක් නම් මේ නගරේ පුදා නගරයන්නේ ජම්බුද්වීපයේ 12 ජනපද ගැන සඳහන් කරනවා. කෝසල ජනපදයේ, මගධදේශයේ, වනාර මේ විදිහට 12 ජනපද 16ක් කියන්නේ. ඇයි මෙච්චර විශාල නගර තීසි මේ වගේ කුඩා නගරයක පිරිනියම් පෑම තමයි තීරණය කරන්නේ. ආනන්ද මේ නගරයක් නෙමෙයි. එදා මා බෝධිසත්ව කාල උපාවස්සේ රාජධානී මහා සුදස්සන නමේ ශක්තිති රජ කෙනෙක් වෙලා මුළු ගමදිවටම රජ කරා කියලා ආනන්ද. ඊගාට බුදුහාඳුරු පුදු වෙලා මහා සුදස්සන නමේ සූත්‍රයක් දේශනා කරන්නේ. මෙන්න මේ වැදගත් කාරණේ හේතු කොටගෙන තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ ආරාධනා පානකට දීර්ණී කරගෙන තුන් මාසයක් මුළුල්ලේ ගාමිණියාව දනාව දරදර මේ පාගමනික වෙනම කළා පාවානුවර දැන් ආවේ පැතින අන්තරය ආවේ විශාලමානුවර හරහාද යොම්බිනි දන්නේ දැන් හෙට යනකොට යන්නේ පාවානුවර පැත්තේ ඔය කුකුත්තා නදී අසපට අඹ උයනත් මේ අඹ උයනේ විවේක සුවයෙන් වැඩ සිටින අවස්ථාවේ පැන්ති පාක්‍යම් ඇතුණා තුන්ද කර්මාර්ථ දාන වලද කොහොම අමාරු වන්දලා මේ විවේක සුවයෙන් වැඩ සිටින අවස්ථාවේ ආනන්දහර අමතලා දේශනා කරන ආනන්ද පැන්ති පහයි පැන් ගෙනෙන්නේ ආනන්දහර කුකුත්තා නදී වඩින විට කරත්ත 500ක් වෙලදාම ගිහිල්ලා වතුර පොර වෙලා ගෙනීම තමයි මාසෙන් ආනන්ද පැන් ගෙනාවද නැත බුදුරජාණන් ආනන්ද පැන්ති පහයි පැන් ගෙනෙන්නේ දෙවෙනි අවස්ථාවත් වඩිලා පින්නා දෙවෙනි අවස්ථාවත් අනිත්‍යය තුන්වෙනි අවස්ථාව සම්මා සම්බුදුරජාණන් වහන්සේ නිවෙන්නේ නැති ග්‍රීස්ම කාලේ ප්‍රතිපදාව තුන්වෙනි අවස්ථාව අමතලා දේශනා කරන පැන්ති පහයි ආනන්ද පැන්ති පහයි ආනන්ද පැන්ති පහයි ආනන්ද කොහෙන් හරිගෙන වෙන්නේ තුන්වෙනි අවස්ථාව තමයි උත්සාහන වඩින ජීවන්තයේ බුදුහාඳුරන් වාස්සේ දාල පැන් ගෙනල්ලා වැළඳීම තමයි උත්සාහනදී පැන් වලදලා ස්නානීක ඕම මාරුවෙන් මේ කුසිනාරානුවර බලාපාගමින් වැඩම කිරන්නේ වදින නදිය කාලා තියෙනවා. ඒ නදිය මේ එහා පැත්තේ කිලෝමීටර් දෙකක් යනවා. ඒ නදිය වතුර නෑමයි මාදෙන්න දෙනින් තාපී බලන මේ මල්ලවරත්තර උපවාසයෙන් පල්ලෙන හරහා මාතා පුර කියන විහාරස්ථාන තමයි මේ ආවෝ වැඩම කරලා විවේකයෙන් වැඩ සිටලා ලෝහිත පස්සන්තිකාකින් දෙක පිට කරලා ඊට පස්සේ මල්ලවරත්තරුවන්ට ආනන්ද හාමුදුරුවෝ ගිහිල්ලා වැඩම කළ ප්‍රකාශ කරන සම්මා සම්බුදුරජාණන් වහන්සේ කුසිනාරානුවර වැඩම කළ තියෙන පිළිනියම් කරනවා. මල්ලවරත්තරුවන්ගේ පිරිවර සමග පැමිණිලා ආරාධනා කරන මගේ මේ සල්ුවෙන්ට වැඩම කරන්නේ නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ මේ සල්ුවෙන්ට වැඩම කළා සල්සත් දෙකක් අතර තමයි පිරිනියම් පාවදාට පිරිනියම් පාවේ තාන්තය යනවා. ඉතින් මේ පැත්ත බලන්න මේ තියෙන සල්ගත් ආන සල්ගත් අපේ රටේ සල්ුවෙන් මේ රටේ සල්ුවෙන් වෙනස්. අපේ රටේ කඩින් ඇවිල්ලා චෛත්‍ය ඇවිල්ලා වැහිලා තියෙනවා නේද? මේ අත් අවසානයේ සම්පූර්ණම ගහේ මල් පිරුණාම මාර්ග මාස 15න් පස්සේ අප්‍රේල් වෙනකොට මල් පිරුණා කහ පාටයි සම්පූර්ණ සුදු පාටත් කහ පාටයි සුදු පාටයි. ඒකට සම්පූර්ණම ගහේ මල් පිරුණා මේ හරීම සුවඳයි. ඒකට මේ කල් වර්ග ඉන්දියාවේ තියෙන තාමත් ශක්තිමත් දේව භාණ්ඩ වලට ගන්න ගස් වර්ග. මේවට තියෙන සාල වනේ සාල වන මහා ධ්‍යාන. එතකොට ඒ සංගත එක ඉස්සරහා තියෙන කුටිය බලන්න. ඒ තමයි සංඝාවාසය. මහා කාශ්‍යප කුටිය. මහා කාශ්‍යප මහ රහතන් වහන්සේ ඇතුළු වික්ෂුන් වහන්සේලා 500ක් වැඩ සිටින්න. නාන නිදවල්, ගෝණ නිදවල්, ධම්මශාලාවල්, වික්ෂුන් වහන්සේලාට බණ භාවනා කිරීම කුටි. පිටි පළල. මොකද පිටි පළල? මේ රටේ ඉරිසු තුනක් තියෙනවා. රොස්ටි කාලේපත් තියෙන විදිහට තීතර කාලේ තියෙන විදිහට පැත්තට තුක වතුරේ ඉන්න විදිහට කියන ආකාරයෙන් පානි කරන දෙකයි ওই පිටි පළල දෙන්නේ. මහා කාශ්‍යප සංඝාවාසය. එහෙමනම් අපි යම් පිළිනියක්ถ้าสัตว์ธรรมที่ได้ยินได้ฟังมาได้ก็เอาถ้าสัตว์ธรรมที่ตัวเองทรงจำมาได้นั้นเข้ามาไข้ครวญมาพิจารณาพวกเราทั้งหลายได้ยินแล้วว่าตาหูจมูกลิ้นกายใจไม่เที่ยงยังไงหนอเราก็หยิบขึ้นมาโยนิโสมนสิการใช่ไหมครับ
ก็เลยได้ความรู้แจ้งมารู้แจ้งมาก็จะสามารถเข้าถึงนิพพานได้เป็นการรักษาที่ไม่มีการในตัวในตัวในตัวนี่ก็คือการถึงนิพพานนี่ก็คือการถึงนิพพานเราทำในนี้เราเข้าถึงนิพพานก็คือภาษาภาษาพระเราเข้าถึงนิพพานමල්ලව රත්තරන් ප්‍රවාද ස්ථාන තමයි සල්පත් එකක් අතර එක වල කිව්වම නේද සම්මා සම්බුද්ධාන්සේගේ දෙපිටුරු වෙලා පිළිල කළ දීලා ඒ සල්පත් දෙක අතර සැතපීලා පිරිනියම් පෑවට පස්සේ ගස් තියෙන්න පුළුවන් නැති වෙන්න පුළුවන් කියලා පහත් හයත් බුද්ධ වර්තන මේ සංකයිත්‍ය නිර්මාණය කළා. ඊට දෙකක් තුනක් සතවර්තන අශෝක රත්නා කළ පස්වල ප්‍රසංස්කරණය කළා. පස්වෙනි සතවර්ති කුමාරගුප්ත රත්නා කළ ගඩොළුනේ ප්‍රසංස්කරණය කළා. 11 12 කින් සතවර්තන මෝගලරු මුස්ලිම් වරු කඩල විනාශ කළා දාලා. ඉතුරු වෙච්ච ප්‍රමාණය තමයි මේ ඉදිරියෙන් පේන්නේ. අප සම්මා සම්බුද්ධ වහන්සේ සල්ගත් එකක් අතර සැතපීලා පිරිනියම් පාවදලා මහා පරිනිර්වාණ චෛත්‍යය. මේ පොඩි චෛත්‍ය ගොඩාක් තියෙනවා නේද? ඒවට කියන පරිවාරික චෛත්‍ය කියලා. පරිවාරික චෛත්‍ය කියන්නේ අපි වගේ න වන්දනා පිළිස මිය පරලෝකීය මෞර්ය පිළිස මහා රහතන් වහන්සේගේ ධාතු සංඝ මේ තියෙන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ආදානය කරන්නේ පලාත් අනුසාරී විදර්ශනා. මල්ලව රත්න ලැබෙන්නේ සාදු මාර්ග තමයි මේ චෛත්‍ය शारीरिक धातु महाभूति उतरूपं सकलं सदा เกิดจากวิตกวิจารที่ประกอบด้วยความวิเวกเป็นของปรุงแต่งดีไหมดีประณีตไหมประณีตเราก็ยังเป็นของปรุงแต่งนะครับก็ยังเป็นของปรุงแต่งนี่คือที่ผมเรียกว่าniat kita ini. Ini kalau memang balik kan, ini kalau pertama ini kalau bukan ini
මේ ස්ථානයේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අපනික් වේලා විවේක ශ්‍රේණ වල සිටලා අර ගෝවිත පස්සන්තිකා කියන දේ පිටක පිටා. මෙතෙන් තමයි අන්තිමට බුදුහාමුදුරන් වහන්සේ එතන පිළිමියක් තියෙන 10 වෙනි සතවර්ෂ පිළිමිය භූමි ස්පර්ශ මුද්‍රායි. භූමි ස්පර්ශ කියන පොළොවට. බුද්ධ වෑදින බුදු පිළිමට සමාන. නමුත් මේ බුදු පිළිමේ දිහා බලන්නේ අපේ ආකාරය වෙන්නේ. මෙතන ඇදින බුදු පිළිම පතන්න මුද්‍රායි. යට සිංහය දෙන්නේ කියන සිංහය දෙන්නම කපුටක් කියන්නේ. අනේ බුදුහාමුදුරුවෝ අතරින් කුණාලීද කියන එක ඉතින් වෙන්නේ. මේ පැත්තේ මේ වතුරු පිළිලා තියෙන කොකුණක් මේ පසු කාලේ ඉන්නේ දෙකින්නාන්ද කරේ. එතන කියනවා මාත්‍රා පුර විහාර. පුර කියලා මතක තියාගන්න. අන්තිමට සම්මා සම්බුදුරජාණන් වහන්සේ අසනීප වෙලා විවේක මේ ඔබ දකින්නේ ආදාහන චෛත්‍ය, එසේ නැත්නම් මකුට බන්තන චෛත්‍ය, එසෙත් නැත්නම් අංකාර චෛත්‍ය යන නම් කීපයකින් හඳුන්වන කුසිනාරා නුවර පිහිටි ආදාහන චෛත්‍යයයි. බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පෑ පසු බුදු සිරුර ආදාහනය කළේ මෙම ස්ථානයේදී වීමත් ශ්‍රී දේහය දැවූ සඳුන් අඟුරුගෙන සැදූ චෛත්‍ය නිසාත් මෙය අංගාර චෛත්‍ය නම් වුණා. බුදුන් වහන්සේගේ සිරුර ආදාහනය කිරීමේදී නොයෙක් සුවඳ පැන් සුවඳ වර්ගයේ දූ නිසා මෙම ස්ථානයේ පස් බොහෝ කාලයක් සුවඳවත් වුණා. ද්‍රෝණ බමුණා ධාතු බෙදුවේ මෙම ස්ථානයේ සිටයි.
ගරා වැටී තිබූ මෙම චෛත්‍ය ප්‍රතිසංස්කරණය කොට අවස භූමිය අලංකාර ලෙස මල්ගස් ආදිය රෝපණය කොට තබා ගැනීමට ඉන්දියානු පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙනවා. කෙසේ වෙතත් මකුට බන්ධන චෛත්‍යය යන්නෙහි අර්ථය මකුට මුකුට්. එසේත් නැත්නම් මල්ල රජදරුවන්ගේ හිස් ඔටුනු පැළඳීමේ උත්සවය පවත්වන ස්ථානය මකුට. එසේත් නැත්නම් මුකුට් හෙවත් ඔක්ටුන්න යන්නයි. බන්ධන යනු බැඳීම යන කාරණයයි. එනම් මල්ල රජදරුවන් ඔටුනු පැළඳූ ස්ථානයේද මකුට බන්ධනය ලෙස හැඳින්විය හැකි. එසේ සලකන විට මකුට බන්ධන චෛත්‍ය යන නම මෙයට ලැබී ඇති බවත් කරුණු කාරණා සලකා බලන විට පැහැදිලි වන කරුණක් වනවා. මේ රාජ්‍ය කරපු මල්ල රජුට මොකද කියන බුදුහාර පින්නක අපේ රාජ්‍ය අපට ආයිති මේ රජු යුද්ධ කරන සුදුදාන වෙන දවස් හොඳ. එතකොටම තමයි ද්‍රෝණ බමුණ මැදිහත්ල ප්‍රකාශ කරන සාන්ති නායක සම්මා සම්බුද්ධජනන් වහන්සේගේ දවස් හොඳ යුද්ධ කෝලාහල කරන්න ඕනේ නෑ. සාන්තියෙන් සම්මුතියෙන් දාස් බෙදා ගන්න ඕනේ. යුද්ධ කිරීම අතර දාලා කවුරුත් මේ කාටෙක් කරලා මේ ආදාන චෛත්‍ය දාස්මාන් එක්ස්ප්‍රෙස් කළා දවස් 7ක් බහුවේ දක්වන 50කට දැන් ආදාන කඳුන් අඟුරුයි අලුයි පමණක් සම්පත් කළ තියෙන මේ ආදාන චෛත්‍ය නිර්මාණය කළ තියෙන්නේ 5ක් 10ක් බුද්ධ වර්ෂ මාසවල. නැවත දෙකක් තුනක් සතවර්ෂ අශෝක රත්නා කාලේ පස්වෙනි කනික ආදාන චෛත්‍ය පස්වෙනි සතවර්ෂ මාර්ග මේ ගබඩ තුනට තුනක් අවුවට වැස්සට කැඩිලා විදිහට කියලා ස්විච් කොමාන්ඩ් මෙතනට කියනවා මකුට බන්ධන චෛත්‍ය. බන්ධන කියන්නේ බැඳීම පැනීම ආදාන චෛත්‍ය. අංගාර චෛත්‍ය කියන්නේ අංගාර කියන්නේ අඟුරු විතරයි. අංගාර චෛත්‍ය කියන්නේ ඉරණ්‍යවතී කියන නදිය කාල දෙනවා. නදිය තියෙන තාපේ. ඔය නදිය කාරණේ කළ තමයි ගහත් මාර්ගය ගන්න වෙන්නේ. අද ඉරණ්‍යවතී रोल गमन जाके बेजा के ताहत का ऊपर केंडल गमन जाके पत्तल पदा අටකට බෙදා දුන්නේ කියලා සම්පූර්ණ කෙටි කොට චෛත්‍යයක් දෙනවා. ඊන මේ ගාතාව කියන්නේ වන්දාමි චේතියං සම්පං සම්පදානි ස්පටිච්ඡං කාරිකදාතු මහා Kerupang sayang sana yang sabang sabdani superdiktikan karikadati Kerupang sakalang kada yang sabang sabdani superdiktikan Saririkadatu mahamodi Kerupang sakalang sana Sangha
Gắn mà không mà lagi gandul lagi hari यात्रा करने आ रहा